සුබදහමත් එක්ක සංචාරයක් යන්න ආස හැමෝම එන්න මාත් එක්ක සුන්දර සිංහරාජ මායමේ පිහිටි සීතල ගමක රවුමක් යන්න. ලංකාගම. නිල් පාට අහස යට කොළ පාට ගහකොළට දුව පනින සතා සිව්පාවට ගලාගෙන යන සීතල දිය පාරට අතුවග පිපි පුංචි මල් කැකුලකට මං හරි ආසයි. මං හරි ආදරේ. කොළ පාටට ආදරේ මං වගේ තවත් ආදරණීය හිත්වලට ආදරෙන්. නේචර් සංචාරේ අද ඉඳන් එන්න මාත් එක්ක ඉස්සරහටම යන්න.